ඉතින් හා දෙවෙනි පාරටත් ආදරණීය සහෝදර රත්නයත් එක්ක නැවතත් කුරුණෑගල ගල තරණය කරා. ජීවිතේ දෙවෙනි අවස්ථාව. හරි මහන්සි. විනාඩි 4න් හෝ 5න් අපි දෙන්නම දුවගෙන ආවේ ගල දිගේ. බාට දෙක අතර අරගෙන. විනාඩි දෙකට නැමිලා ඉන්නේ. මටත් හරි අමාරුයි මීටියට බඩත් කොරලා තියෙන්නේ. ඇත්තටම මේ විව් එක මට් පට්ටම ලස්සනයි. ඒ කියන්න තේරෙන්නේ නෑ මට වචන වලින්. දේදුණු දෙකක් තියෙනවා මේ. පේනවද? මේ මෙතන එකක් තියෙනවා. පිටිපස්සෙන් දේදුණු දෙකක් පායලා තියෙනවා. එක ළඟින්ම මේක ආතල් ඔයි. මේ පැත්තේ හිරිපොදක් යනවා. මේ ෆීලිං එක මට වචන වලින් කියන්න තේරෙන්නේ නෑ. දත කට ෆූට් වෙනවා කියන්නේ මේකට තමයි. මේ වගේ ආතල් එකක් ජීවිතේ එක වාරක් හරි ගන්න ඕනේ. නැත්තම් වැඩක් නෑ නේ ජීවිතේ. නේ අයියපේ නැද්ද? ඈ මේ පැත්තෙන් කුරුණෑගල ටවුන් එක. මේ ඈ මේ පැත්තෙන් ඔහොමම කෙලින්ම අඩි 6ක් 7ක් ඔන්න දැන් 8යි 9යි 10යි 11යි 12යි අඩි 12ක් ආවම කෙලින්ම අනිත් පැත්තෙන් මේ වැව රවුම චිල්ඩ්‍රන් පාක් එක හැම දෙයක්ම ගල බුදු පිළිමේ හැම දෙයක්ම පේනවා. හා මේක තමයි මං ජීවිතේ නිදහස. ආදරේ පට්ට ආදරේ එන්න ෆොටෝ එකක් ගමන් මෙතන මෙතන ලස්සනයි. මේකලුවත් ගියා..